Kira-kira? Ikulah ha? Dahan baby, lawai dal sini yang pizza deh. Ikut kiri ada, pada mana yang kita ada? Oke, jangan demam ini. Boleh ha? Ani dia dua lakon, ayah hari ini. Jadi utara tu nama hari. Dan itu utara tu nama hari. Pini pagi. Dewi ke tunggu ni utara berarti. Hari, api dah ngah deliverai ni dah. Kamu kau kau tak deliverai ni, kau muter segera kaya ke hari. Dan teri nama ni ni gana hadan. Dewi ke hari utara tu nama. Insa di ke dewani ke beradi. Istilah dewani ke insa di hari itu dah mama gimat kan? Kini pagi hari. Dewi ke hari. Jana ke hari. Sandali dan ke hari. Sadeu dem mana? Sadeu ke deka khari, pala meni ke berada ikuti. Hari, api balamu. Sadeu pala meni ke berada ikuti. Hari. Dan meka iye me paper ke lamai berada dua lagi. Mata amat tarat dana. Dan kadang deka khedu ek kama kama ting hari lesi. Pada berada dua te meba hari lesi. Balan na konna meka. Aneda. Api balamu demu min Yoshini te hadan. Hari, pala meni gana Yoshini hadan na. Miutakarame kata lamai pirisa ku adivi sindu kiyati. Atavana lamaya ta idiriyan devana lamaya wa adivi siti naam. Mese vata siti namulu lamai ganan kiyada. Api teacher mulimma miutakarame mese akana rauma akana ganna. Eke depatta da ganna dekkai attai kiyada. Kan itu kehari anda, ganan tu nama hari utar, hari. Yang mana? Metasi. Oh, yang sini, langgat apa metana metasi kia kini mana tu? Pas dene kini. Pas dene, api edikat liya gam. Tuna, hatar. Hatarai, paha, haya, hatar. Pas dene, ini metasi pas dene. Eka. Ate, nawe ya, dahaya,
එකොළහ දොළහ පස් දෙනා හරි නේද? එහෙනම් අනිවාර්යෙන් 12ක් තියෙනවා. එතනත් උත්තරේ 12. දැන් ගණන් තුනකටම ආව උත්තරේ 12. හැබැයි හැම එකටම එන්නේ නැහැ. එහෙන් බලමු අපි නේද? ඊළඟ දෙවෙනි ගාන හදන්න බලන්න. ධානිය හැදුවේ තිජාන පිනිප හදන්න. දෙවෙනි ගාන පිනිපනේ ඉස්සෙල්ලාම උත්තරේ දැන් මෙහා. වෘතාකාර මේසයක් වට ළමයි පිරිසක් වාඩි වී සෑම කටි. 10 වන ළමයාට ඉදිරියෙන් 4 වන ළමයා සිටි නම් මේසය වටා සිටි මුළු ළමයි ගන්න කීයද? එතකොට ටීචර් 10 වන ළමයාට ඉදිරියෙන් 4 වන ළමයා ඉන්නවා. එතකොට මැද ඉන්න ඕන ළමයි 5 දෙනෙක්. දෙනෙක් ඉන්නවා. ඔන්න අපි ඇඳලා බලමු. 5, 6, 7, 8, 9. 5ක් ඉන්නද? 5ක් ඉන්න ඕන. එතකොට මේ පැත්තට 5, 4 ගාවට 5. ආයි 5 ලියනවද? නැ 3. 4 3 2 1. ඊට පස්සේ 2ක් අඩුයි. ඔතන 11 12. ඇයි අපිට මේ පැත්තත් 5 සම්පූර්ණ කරන්න ඕන? අපි 4 ඉඳන් ආපස්සට යන එක වෙනකන් 3 2 1 අඩුයි. එතන 1 නිසා ඒ 3 ගියලා ඊට පස්සේ 11 12 ගන්න ඕන නේද? ඒක 1 2 3 4 5. එතනත් හරි 5. ඔතන මේ පැත්තට හරි. එහෙමනම් උත්තරේ එන්නේ 12යි. එතනත් 12යි. හොඳයි. ඊළඟට අපි දෙනවා සඳලිට හදා. ලිද ඇතුළ දිහා බලාගෙන සිටිති. 4 වන පලිපැටියාට ඉදිරියෙන් 9 වන පලිපැටියා සිටී නම් ලිද වටේ සිටින පලිපැටවන්. මේ ඊට මුලින්ම අපි 4 ඉස්සරහින් 9 ලියා ගන්නවා. 4 ඉස්සරහින් 9 ලියා ගන්න. හරි. 9 මේ 9 4 4 පරතරයේ තියෙන්නේ 4යි. 4යි නේ. එතකොට අපි ගලමු 5 6 7 8. ඔව්. එතකොට 4යි පරතරේ. ඒ කියන්නේ 4 අතරේ තියෙන්නේ 4 දෙනයි. බල් පැටව 4 දෙනයි තව ඉන්නේ 4 නේද? ඊට පස්සේ මේ පැත්තත් මේ ගානටම ගන්න ඕන නිසා ගානට 3 2 1. දැන් 4 ගියා. තව එකක් ඉතුරුයි. ඒක අනිත් පැත්තෙන් දානවා 9යි 10. දැන් 10 දෙනෙක් ඉන්න ඕන නේ? 10 දෙනෙක්. හරි. මේ උත්තර කාගෙත් හරි දැන්. හොඳයි. ඒ කියන්නේ මේක තේරෙනවා ඇති. අදිල්ට තේරෙනවද දැන් ඇඩ් වුණ නිසා? මේ මුලදී තේරුම් නැතුනට හරි ලේසි. මේක ඊයේ ඔයගොල්ලෝගේ පේපර් එකට ආව ගොඩක් ළමයි වරද්දලා. මට පේපර් එක දැන් ළඟ තිබුණා කියන්න පුළුවන් වරද්දකුවයි. හැබැයි මීටත් වැඩිය ලේසි එකක් ඊයා. හොඳේ දිජාන ඊයා මීටත් වඩා ලේසි එකක්. මම ගාන කියන්නද ඔයගොල්ලන්ට? මතකද දෙවිද? ඊයේ පේපර් එකේ මේන් ගානක් ඇවිල්ලා තිබුණා. වරද්දකුවයි කියන්න. කියම් බලන්නේ නේ. වරද්දකුවයත් මත දැනගන්නත් ඕන. ගාන හොඳේ මේ ලේසි ගොඩක්. ඒවට වරද්දපු අය මම උත්තර කියන්නේ මොකද අද හවස 6ට එක සාකච්ඡා කරනවා. එතකොට යෝෂින්ට මම කෝ ඇඩ් වෙන්න කියලා. එයාටයි මේ ඔන්ලයින් ළමයට අතන මිනිසාදිත් ඉන්නවනේ. ඒක නිසා මම උත්තරේ කියන්නේ හැබැයි දැන් ඒගොල්ලන්ට මං ලේසි වෙයිනේ. මෙන්න මේ 27 සිදු වරද්දලා. හොඳේ ඊළඟට දනුදී අපි බලමු ඉතින් මේගොල්ලෝ වරද්දලද කියලා. ඔව් දනුදීත් වරද්දලා. දැන් දනුදීට පුළුවන් හැබැයි. ඔය ගාන දැන් දුන්නොත් දනුදී හදනවා. බලන්නකො වරද්දකෝ. ඊළඟට සෙතුමි වරද්දලා. දැන් පේපර් වල බැලුවාම දනාරිගේ හරි හැබැයි කොහොම හරි ගහලා තියෙන දනාරි. ඊළඟට දගුණි වරද්දලා. ඊළඟට බලන්න ඩිෂේන් වරද්දලා. මේ ගාන වැඩියෙන්ම වැරදි. බලන්න කොච්චර ලේසි ගානක්ද කියලා.
ඉතල කරන්නත් පුළුවන් ඊළඟට තිජාන වරද්දලා හොඳම ළමයි ටික ඔන්න වරද්දලා දේවුමි වරද්දලා ගාන ඊළඟට විනිපගේ හරි හැබැයි විනිපගේ හරි සදේව්ගේ හරි ඊළඟට වරද්දලා තියෙන අදි ඔන්න ওই ටික දෙන ඔක්කොමලා ওই ගාන වරද්දලා හැබැයි හරිම ලේසි ගාන නේද ඇන්දනම් හරිම ලේසි ගාන බලන්න මම එක එක මේ පුතේ දැන් මේ වගේ හිතන දෙයක් ආවම හිතල කරන්න පුළුවන් දැන් තිජාන ඉසිදු විනිප හරි සදේව් හරි එච්චරයි හරි මන්න ඔක්කොම වැරදි දනුදි වරද්දල මම කොච්චර ලේසි ගානක්ද කියලානේ අපි හැදුවට පස්සේ හරිම ලේසි අපරාධ මම එකයි කිව්වේ මේ පාර මේ පේපර් එක අපි දැන් මේක කියලා දුන්නේ නැහැ මේක කියලා දෙන දෙයක්වත් නැහැ හැබැයි නේ හිතලා කරන්න පුළුවන් ප්‍රශ්නයක් හිතලා කරන්න පුළුවන්ක් නේද දෙව්මි ඔව් දැන් අද පේපර් එකේ ගොඩක් ඒව ඔය ඔෂිල්ලට කරන මේ දැන් ගිය කරපු පේපර් එකේ ගොඩක් ඒව හිතලා කරන්න ශිෂ්‍යත් පේපර් එක හා සමාන ගොඩක් දේවල් හිතලා කරන්න තිබුණා ඒකයි අර 75 වැඩිම ලකුණු 75 ආවේ කමක් නැහැ ඒක හැබැයි දැන් ළමයිට වෙලා තියෙන්නේ මොකද දැන් මේ පාර ශිෂ්‍යත් පේපර් එකේ තමාරුයි කොට මෙන්න මේ වගේ හිතලා කරන්න ඒවා දවිල්ල තිබුණේ මේ වගේ ඉස්සරහේ ওই වගේ හරි ලේසි පුතේ තියෙන ඒකට අපිට හිතෙන්නේ මේක අමාරුයි කියලා දැක්ක ගමන් උගන්නලා නැහැනේ ඒක නිසා හරිද අපි ඊළඟ එකට යමු එහෙනම්. ඒක හරිම ලේසි වටේ ඒ ටික හදාගත්තාම දැන් නම් කාටවත් පුළුවන් ඒක ගන්නක් આવුත් නේ. පේපර් එකට කලින් ගන්නවා මේක හරියනවා. ඒවට ඉතින් හැම එකම මං හිතන්නේ ඒක ගන්නන්න ඕන දේවල් කියලා. හරි ලේසි. ඔයාලට එක ගානක් හදපු ගමන් ගොඩක් අය හැබැයි පිනිපා හරියට හැදුවා මුලින් ඉඳම නේ. ඒක ඇඳලා කරහන් පුළුවන්. ඒක අපි කරානේ මේකත් කරා. ළඟට මේ හැම ගානම මම දැන් දාන්නේ හිතලා කරන්නේ. හොඳ මේවා කියලා දෙන්න අවශ්‍ය නැති ඒවා. හැබැයි මේවා අපි කියලා දීපු ඒවාම තමයි. බලන්න මේ ගාන. ඔයගොල්ලන්ට බලන්න හිතන්න පුළුවන්ද කියලා බලන්න ඕන. දැන් මේ මොකද පොඩක් ගිය අවුරුද්ද ඉඳන් ටිකක් වෙනස් කරලා ඇවිල්ලා දැන්. මෙන්න මේක බලන්න. මේකට මට චැට් කරලා උත්තරේ දාන්න බලන්න. මේ ගාන හදලා ඔයගොල්ලෝ චැට් කරලා උත්තරේ දාන්න ඕන. මෙතන තියෙනවා ගිනි කූර වලින් හදලා තියෙන එකක්. සමීකරණය මේ තියෙන්නේ 8 මේ තියෙන්නේ 3 මේ තියෙන්නේ 4 මේ තියෙන්නේ එකතු කිරීම මේ තියෙන්නේ අඩු කිරීම මෙතන තියෙන්නේ බිංදුව හැබැයි මේකේ කියලා තියනවා ඒ වැරදියට ගොඩනගා ඇති අතර ඒ කිනිකුරුක පිටින් පමණක් වෙනස් කිරීම සමීකරණ ඉවරදි කරන්න පුළුවන් ඒ කියන්නේ මේකේ උත්තරේ වැරදිනේ මේ සමීකරණේ වැරදි 8යි 3යි 11යි 11න් 4ක් අඩු කරාම බිංදුව නෙමෙයිනේ ඒකද මේ සමීකරණේ වැරදි දැන් ඔයාලා මේ එක කිනිකුරක් වෙනස් කළා සමීකරණේ නැවත හදන්න සමීකරණ නැවත හදන්න මට ඒ සමීකරණය තමයි වන්න ඕන ඔගොල්ලෝ. හදපු සමීකරණය මට චැට් කරලා එවන්න. හරිද? ඒ කියන්නේ ඒ ඉලක්කම් ටික චැට් කරලා එවන්න. ඒ සමීකරණය තමයි ඒක එකතු කිරීම අඩු කිරීම දාලා සමාන ලකුණු දාලා ඒ විදිහට හදලා එවන්න. ඔන්න දැන් කරන්න බලන්න. ගාන. පේනව නේද? දෙවුනි හදන්න. අමාරුත් නෑ අපිට කල්පනා කරොත් අමාරු නැති එකක් හිතලා කරන දෙයක් තමයි ඒක. සමීකරණ නිවැරදි කරන්න උත්තරේ එන විදිහ. උත්තරයක් එන විදිහට නිවැරදි කරන්න. හරි ලේසි. හරි ලේසි හිතන්න විතරයි තියෙන්නේ. බලමු කවුද එවන්නේ කියලා. හන්දලි උත්තරේ වන්න සමීකරණේ ගහලා එවන්න මට ඉලක්කම් ටික එහෙම බෑ ඔය එවන්නේ දනුදි වැරදි දනුදි ඔහොම නෙමේ මේ ගිනි කූරු වලින් මේ ගිනි කූරු වලින් එක ගුණ කූරක පිහිටීම වෙනස් කරලා උත්තරේ හදන්න. ඔයා තියෙන ටිකමනේ දාලා තියෙන්නේ. එතකොට හැදෙන්න විදියක් නැහැ නේ. අයින් කරන්න බෑ. බෑ. සදේ වැරදි. දනුදි වැරදි. අපිට ඉවත් කරාට එක පිහිටීමක් විතරයි වෙනස් කරන්න ඕන. හැබැයි ඒක අයින් කරන්න බෑ. ඔතනින් වෙනතනකට මාරු කරන්න විතරයි පුළුවන්. අයින් කරන්න බෑ පුතේ. හරිම ලේසි. ඔයගොල්ලෝ මේ ගොඩාක් කල්පනා කරන්න හරිම ලේසි මේක. දනුදිත් වරද්දලා හැබැයි. දනුදි ඒ ටිකම එහෙමම තියලා ගිනිකුරු දෙකක් අයින් කළා. ගිනිකුරු අයින් කරන්න බැහැ. අයින් කරලා වෙන තැනකට අරන් යන්න. ඒක ගිනිකුරුක විතරයි විහිදීම වෙනස් කරන්න. ඒක ගිනිකුරුක විතරයි.
අයියෝ මේක මොකද්ද කියලා හිතේවි මේ. මෙන්න මෙතන තියෙන එකක් හොඳයි මං ඉනිකුරු ටික මේ ආයෙ අඳින්න මෙතන පේන්නේ නැහැ නේ ඔයගොල්ලන්ට මෙන්න මෙතන එකක් තියෙනවා මෙතන එකක් තියෙනවා මෙතනත් එකක් තියෙනවා නෑනේ ආයතන තියෙන්නේ අමාරුද බැරිද බැරිද? තා වෙලා ඕනද බැරිද? බැ. තා වෙලා ඕනද හදන්න? ඔව් ටීචර්. හා හා දැන් වෙලා වරන් හද. ඔව් ටීචර්. දැන් මෙතන දාතින එකතු කිරි දෙව් මී ටිකක් කල්පනා කරලා හදලා තියෙන බලමු අපි ඒකනේ ඒත් බෑන්කුති මෙතන ඒත් තින්නේ නමෙන් ගත්තොත් අපිට මෙතන කෝටු තියෙනවනේ ඉර මේ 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 ගිරිකුරු තියෙනවනේ ඔව් මේ යනවා අයි මෙතන දැන් මේ තුනෙන් හදනවා තව වෙලා දෙන්න බෑනේ නේ සදන් ටිකක් දැරිද එව්වට කිච එව්වා අදියුනේ හරි සඳලියෝ එක හරි එක තමයි මාත් හරි ලේසියි. හරි ලේසියි ටිකක් වෙලා ගත්තා හැබැයි නේ සඳලි තමයි උත්තරේ වල තියෙන්නේ. දැන් අපි 9 වෙතෙන්දි ගන්න වෙන්නේ ගිනි කූරු නම්. එච්චර දෙයක් කරන්න නැහැ. පොඩි දෙයක් නේ තියෙන්නේ. සඳලි කියමු බලන්න මොකද වෙන්නේ. සඳලි උත්තරේ හරිනේ හරි. දැන් මෙතන වෙන්නේ අතේ පැත්තෙන් යට දින ගිනි කූරා එක් කරනවා. එතකොට මම හිතනවා 9යි 12යි 12 කටයි මේ එයි මැච් ගෙන කුරා බින්දු මේ පැතික එනවා එතකොට 8යි අපි ඇඳලා බලමු ඔන්න දැන් මේ කියන විදියට ඔන්න මෙහෙම තියෙන ගිනි කුරා මේකත් මෙහෙම තියෙනවා
මේක මෙහෙම තියෙන ওই විදිහට අට හදලා තියෙන මෙතන. ඒ ගිනි කූරු ටිකෙන් හදලා. ඊට පස්සේ මෙතන ගිනි කූර එකතු කිරීමේ ලකුණු. මෙතන තියෙනවා 3. නේද? ඔන්න ඔහම තියෙනවා. එතකොට මෙතන මේ විදිහට 3ක් තියෙනවා. ඊළඟට අඩු කිරීම තියෙනවා. ඊළඟට තියෙනවා 4. ඊළඟට සමාන ලකුණ ඊළඟට තියෙන මෙන්න මේ වගේ එකක් බිඳුව වගේ එකක් මම ඇත්තර කර පෙන්නන්නේ හරිද දැන් මෙන්න මේක අරගෙන යනවා අපි මේ කොටස අපිට අරගෙන යන්න පුළුවන් නේද මෙන්න මේ කොටස අපි අරගෙන යනවා මෙතනට හරි එතකොට මෙතන 9යි 9යි 3යි 12යි 12යි 4ක් 8 හරි ලීසි පුතේ මෙන්න මේ ඉර මෙතන තිවිච්ච කොටස තමයි අපි මෙතනට අරන් යන්නේ නේද එතකොට අපිට මෙන්න මේ වගේ එකක් වෙනවා මෙන්න මෙතන මේ වගේ ඉරක් වැටෙනවා එතකොට අපි දන්නවා මේ ඉර නෙමෙයි එතකොට අපිට එනවා 12 9යි 3යි 12යි 12යි 4යි 12න් 4ක් අඩු කරාම 8යි හරි ලීසි බලන්න කොච්චර ලීසිද කියලා ළමයිට හිතන්න තියෙන දේවල් හරි ලීසි දරුවෝ ඉතින් ඔයගොල්ලෝ මේ හිතනවා වැඩිද මන් දන්නේ. දැන් මෙතන තියෙන එක මේ 9නේ. මෙහෙමනේ 9 හැදෙන්නේ. ඊට පස්සේ 9යි 3යි 12යි 12න් 4ක්. දැන් අර අතන තිවිච්ච කොණේක එතනට අරන් ගිහලා මැදට හයි කරනවා. මෙන්න මේ මැදට හයි කරන එක තමයි 8. එතකොට හරිනේ 9යි 3යි 12න් 4ක් 8. එකයි. එකක පිහිටීම විතරයි වෙනස් කරන්න ඕන. පිහිටින් ගොඩක් වෙනස් කරන්න බෑ. මේක අරගෙන ගිහලා මෙතනින් හයි කරන එක විතරයි කරන්නේ. හරි ලේසියිනේ. ඔන්න පිහිටීම වෙනස් කරා. තේරුණාද? හොඳයි හැබැයි හා ගොඩක් වෙලා ගත්තට ඒක හැදුව නිසා හොඳයි. එහෙනම් අපි ළඟාන්ට යමු. එහෙනම් නැවත ලියන්න මේ සමීකරණේ මොකද්ද සමීකරණේ ඔයගොල්ලෝ ලියන්න ඕන. ගාන මං එවන්නම්. නේ? ඒ උත්තරේ ලියා ගන්න. නැත්නම් පස්සේ ලිව්වත් කමක් නැහැ. දැන් ඒ වුණාට මේ ඔන්ලයින් පේපර් එකේ මේ විදිහට තමයි. ඊළඟ එක අපි බලමු. ඊළඟ ගානත් ඒ වගේ. उत्तर तुण कुत्ती बला मीटर तुने खाणु सीटवला හරි ලේස් ඉඳ මේ දිගහන් බලමු චැට් කරන්න ඉක්මනට මේ උගන්නලා තියෙනවා නේද එක දිග පැත්තකට එක පළල පැත්තකටයි පුතේ තුනෙන් තුනට කණු ඉඳවන්නේ. එතකොට මේ මුළු කණු ගාන හතක්. එතකොට ඔගොල්ලෝ දිගයි පළලයි විතරයි නේ බලන්න තියෙන්නේ. හරි ලේසි. ඉඳමේ දිග විතරක් උත්තරේ තියෙනවා උත්තර තුනක් එක උත්තරයක් නෑ. කණු පරතර ගන්න
එක අදිල්ගේ හරි සදෙව්ගේ හරි ඒ කණුකර කරගන්න ඊයා කොහොමද පිනිපගේ හරි දෙව්ගේ හරි චාන් හරි විශේෂයෙන් හරි හැබැයි ගොඩක් අයගේ හරි බලමු මේකත් හරියයි ඉතරේ ලේසි දන්දි වැරදි ඔෂිනී වැරදි දිග මීටර් කීයද දැන් එවන්න එපායි මම ඔන්න ගගුනි කිර වැරද්දලා තියෙනවා ඒක කණුකරතර ගණන් ලේසි මින්සත් එහෙම පුළුවන් නේ හදන්න හදලා එවන්න පුතේ දනුදි වරද්දලා කණුකරතර ගණන් මොකද ආවේ නැද්ද මේකෙත් වැරදි අදිල්ගේ හරි අදිල්ගේ උත්තරේ හරි මේ දනුදිගේ උත්තරේ වැරදි පුතේ අනු දනුදිගේ මේ මෙයාගේ වැරදි කණුකරතර ගණන් දනුදි වරද්දන හරියට හැබැයි ඉසිදුගේ වැරදි ඉසිදුගේ දනුදිගේ වැරදි ඒ ඊයේ ගාන මං කියන්නේ අද එකනම් අදිල්ගේ හරි අද ගාන හරි ඒක ටිකක් හිතන්න ඕන හැබැයි ඒ වගේම තමයි කණුපරතර ගානක් තමයි හින්සදේවන් යෝෂණී අඟලන්න පුළුවන් මං හිතන්නේ ඉරි හරි ඇඩ් කරානේ ඔන්ලයින් එකේ මේවා දනුදි දැන් හරි හින්සදී වැරදි හැබැයි දනුදි දැන් දෙවෙනි පාටාවට වැඩක් නැහැ නේ පුතේ උත්තර තුනෙන් එකයි එකපාරින් එවන්න ඕන මේක ඇයි වරද්දන්නේ මේව මං කියලා දීලා තියන්නේ ඔයගොල්ලන්ට යෝෂිනිත් වැරදි සදෙව් වැරදි හරි අදිල් විතරයි දැනට හරියට මේවේ අදිල් විතරයි තා ඇඳලා බලන්න විනාඩියක් යන්නේ ඔක අඳින්න දෙව්මි හරි හරි අදිල් හරි අනිත් අය වැරදි සදෙව් වැරදි යෝෂිනී වැරදි සඳලි වැරදි මට හිතෙන්නේ මෙතන මේ මීටර් 15 ගත්තේ කොහමද? අපි බලමු ආපු ඇටි. දැන් සඳලිත් දාලා තියෙන්නේ මේ ඔය තිජ දනුදිගේ එකමයි. දනුදි කොහමද නින්සදි? මා කියන්න බලන්න නින්සදි. නින්සදි. 15 ආවේ කොහමද? 7න් 2ක් අඩු කරා. 7න් 2ක් අඩු කරානේ. 1ක් පොදුයි. එක කණුවක් පොදුයි. ඔව් එක කණුවක් පොදුයි. නෑ මේ පුතේ අහගන්න. කණු එමෙ ඉඩ මේ දිග විතරයි අහන්නේ. ඔයගොල්ලෝ ගාන වරද්දගෙන මට හිතෙනවා. ඔන්න බලන්න. දැන් අපි මේක දෙමු දෙව්මිට හදන දෙව්මිගේ උත්තරේ හරිනේ. දෙව්මි හදමු බලන්න. ත්‍රිකෝණ අෂ්ටාකාරී ඩමක එක් දිග බෑ. එක් දිග පැත්තකට සහ පළල පැත්තකට පමණක් මීටර් 3න් 3ට කණු සිටුවා ඇත. ඒ සඳහා භාවිතා කර ඇති කණු ගණන 7ක් නම් එම ඉඩමේ දිග මීටර් කීයක් විය යුතුද? කණු 7 නම් පරතර 6යිනේ. 7 නම් පරතර 6යි. හරි. එතකොට මෙතන කියලා තියෙන්නේ මීටර් 3න් 3ට කණු හිටවනවා කියලා. ඒක නිසා අපි 6ට අර 3න් 3ට හිටවන නිසා ඒ 3 එකතු කරන්න ඕනේ. කණු ගාන 7යි. ඒ කියන්නේ මෙන්න මේ දිගේ පළලේ කණු ගාන 7යි පුතේ. ඔයගොල්ලෝ 7 කොහොමද මේව කරේ? දිග පැත්තකට මොනා කියන්නද? ටීචර් උඩ පැත්තේ වගේ තියෙන එක පළල හරහට තියෙන එක තමයි දිග වෙන්නේ. ඊට පස්සේ ඉස්සෙල්ලාම කියලා දෙන අපිට මීටර් 3 3ට කන් සිටව නැහැ කියලා. හැබැයි අපිට ඒක ඉස්සෙල්ලාම කරන්න බෑ. ඒ නිසා අපි කණු ගාන බලනවා. 7ක්. ඒ නිසා අනිවාර්යයෙන්ම දිග පැත්තට තමයි වැඩි වෙන්න ඕනේ. අපි දිග පැත්තට කණු 4ක් දානවා. පල්ල පැත්තට කණු 3ක් දානවා.
ara atana apen hade me digena meter gana hatarata tiyena paratara 3 3 guna karana 3 anna hari dan me patara api danona kanu 1 2 3 හතක් වෙන්නේ පැ අපි කණු ගාන බලන්නේ කිව්වේ මෙතන කණු 4යි මේ පැත්තට 3ක් දාන මේකත් එක්ක හැබැයි 4 හරිද මේකත් එක්ක 4 වෙනවා හැබැයි මේ පැත්තට අපි කණු 3යි දාන්නේ මෙතන 4යි මෙතන 3යි නේද කණු 3 එකතු වෙන්න ඕන හරිනේ මෙතන මේ බලන්න මේ විදිහට කණු 3 එතකොට මේ පළල අපිට එනවා 3න් 3ට මීටර් 3යි මීටර් 3යි මීටර් 3යි මොකද අපිට හතරක් ගන්න බෑ. උගොන් තේරෙනවද? මෙතන හතරක් ගත්තොත් අපිට ඕනම් පුළුවන් එහෙම බලන්න. දිගයි පළලයි සමාන වෙන නිසා මේ ඍජු කෝණ ආශ්‍රයක් වෙන්න ඕන හැබැයි නේ 1 2 3. මෙතනත් නෑ. එතකොට මේක සමචතුරස්‍රය. එතකොට මේ පැත්තට එන්න ඕන නම් හතරක් 3 වරක් හතර 12ක් වෙනවා. අපිට උත්තරේ තියෙනවා 12 නෑ. ආ මේක සමචතුරස්‍රයක් නේ වෙන්නේ 9 ආවොත් නේ. නමය සමචතුරස්‍රයක් වෙන්නේ. එහෙනම් අපිට ගන්න වෙන්නේ 15 තමයි පුතේ මේ බලන්න. මෙතන අනිවාර්යෙන් 5 1 2 3 4 5 6යි මේ පැත්තට 1යි ගන්න වෙන්නේ නේ. හරි හරි එහෙනම්. මේක ඍජු කෝණාශ්‍රයක් නේ කරන්න ඕන. හරි මට වැරදු මේක වල හරි 15 දාපු අය හරි. හොඳයි මෙතන ඍජු කෝණාශ්‍රයක් කරන්න. සමචතුරස්‍රයක් කරොත් පුතේ අපි දන්නවා මේ පැත්තට 4යි මේ පැත්තට 4යි එනවා. දැන් දන්නද කිව්වේ? මේ පැත්තට 4ක් එනවා. ඔන්න බලන්න කණු 4 එනකොට මේ පැත්තට කණු එන්න ඕන 3යි නේ. නේද ඔන්න 97. එතකොට 97 හරි. නමුත් පරතර කීයක් තියෙයි? පරතර කීයක් තියනවද? ඒත් මෙතනට 3යි. මේකෙත් පරතර 3යි. අහගන්න මෙතනත් පරතර 3යි මෙතනත් පරතර 3යි. එතකොට සමචතුරස්‍රයක්. මේක සමචතුරස්‍රයක් නේ නේ? ඒක නිසා මේක ගන්න බෑ අපිට. හරිද? එතකොට 9 හරි. නමුත් මේක සමචතුරස්‍රයක් වෙන්නේ. අපිට ඕන ඍජු කෝණ ආශ්‍රයක් හදන්න. අන්න අපි කල්පනා කරන්න ඕනේ එතන. ඒක අඳලා බලන්න ඕනේ ඒකයි. මටත් ආවේ 9 9 කියන්නේ මං ඇන්දේ නෑ මං නිකන් මෙහෙම බලනකොට නිකන් 9 හැබැයි ඍජු ගුණාශ්‍රය කාර මතක නැති වුණා. දැන් මෙතන ගාණ අපි හදනකොට ඕක පේනවා. සමචතුරස්‍රය තමයි අතන හැදෙන්නේ. එතකොට 9යි. නමුත් ඍජු කෝණාශ්‍රය අපිට සමචතුරස්‍රයක් කරන්න බැ. මේ පැත්තට 3ක් එනකොට අනිවාර්යෙන් පරතර 3ක් එනවා. කණු 3ක් ගැහුවයි කියන්නේ මේකත් එක්ක 4ක්නේ. එතකොට මෙතන පරතර 3යි මෙතන පරතර 3යි. 4ක් ගැහුවා. තේරුණාද මං කියපු දේ? එතකොට සඳලිගේ හරි. සඳලිගේ හරි. පරතරත් එන්නේ 4යි නේද එමාට පරතර 3යි නේ මේ පැත්තට 3යි නේ අපි කණු 3ක් හිටුවට දැන් ඔයා කියන විදිහට මෙතන 4ක් හින්දුවාම පුතේ උත්තරේ නම් හැබැයි අවිල්ල තිබුණා මේ පැත්තට කණු කීයද 3 වුණාට මේකත් එක්ක 4ක් නේ මේ මුල්ලේ ගහන එකත් එක්ක නේද මේ දනුදි මුල්ලේ ගහන එකත් එක්ක තමයි එතකොට මේ පැත්තටත් පරතර 3යි මේ පැත්තටත් පරතර 3යි. එතකොට මේක සමචතුරස්‍රයක් නේ. අපි ඇඳගහම ඔක ටක් ගාලා පේනවා. සමචතුරස්‍රයක් නේද ඇඳෙන්නේ? පරතර 3ක් යනකොට ඔව්. ඒක නිසා අපි ඒක වෙනස් කරන්න. එහෙනම් මේ පැත්තට දාන්න ඕන අපිට කණු 5ක්. 1 2 3 4 5 6 6. කණු 6. 5ක් දානකොට උත්තරේ නෑ. අපිට ඕනම් 5 ගන්න පුළුවන්. 5 ගත්තොත් පුතේ 3 වරක් 4 12යි නේ. එතකොට උත්තරයක් මෙතන නෑ දිග මීට අපි උත්තර වලින් බලන්නේ මේ මේ බලන්න මේ පාරත් එහෙම දැන් අපිට උත්තර මෙතන ගාන හදන්න පුළුවන් මේ ක්‍රමයට අපිට ඍජු කෝණාශ්‍රයක් කළා මෙතනට කණු 5ක් දාලා හදන්න පුළුවන් මේ බලන්න 1 2 3 4 5 හරි හැබැයි මේ පැත්තට එතකොට එන්න ඕන පළල පැත්තට කීයක් එන්න ඕනද අනිවාර්යෙන් දෙකක් එන්න ඕන නේද හැබැයි එහෙම ආවහම පුතේ අපිට එනවා 3 වරක් 4 12 පරතර 12ක්. ඒ කියන්නේ දිග 12ක් එන්නවා. දිග 12ක් කියන උත්තරයක් මෙතන නැහැ. එහෙනම් අපිට ඒකත් අතාරින්න වෙනවා. හොඳයි ගානේ උත්තරේ වැරදියි කියලා බෑ. අපි බලමු දැන් 15 වෙනවද කියලා. 15 වෙනනම් මෙතන අනිවාර්යෙන් කණු 6ක් අඳින්න ඕන. එතකොට මෙතනට කණු 1යි. ඔන්න ඔය විදිහට යන්න වෙනවා. පරතර 1යි මේ පැත්ත. මෙතනට පරතර 1යි මෙතනට පරතර 5යි. එතකොට 5 3 15 උත්තරේ එනවා. 15 හරි. හැබැයි මන් දන්නේ ක්‍රමයට ඒ හැදුවද කියලා. නෑ මීටර් 13 දාලා තියෙන සදල
මතකද මේකනම් අපි කරා මේකනම් අපි කරා ඒක නිසා ලේසි වැරදි සෑම මාසික පළවෙනිදා රුපියල් 1500ක මුදලක් ලබා දෙනවනේ ජනවාරි පළවෙනිදා ඉඳන් නමුත් ඔහු වියදම් කරන රුපියල් 1000යි ඊට පස්සේ හැම මාසෙම රුපියල් 1000ක් වියදම් කරනවා හැබැයි